Debater with AAT Sri Lanka. නැවුම් සිතුවිලි වලින් පොහොසත් නිර්මාණශීලී පරපුරක බුද්ධි සංවාදය The Debater with AAT Sri Lanka. හොඳයි එහෙමනම් අදත් ඔබට දක්ෂින් අතර අති දක්ෂ පාසල් කණ්ඩායම් 4ක් සහභාගී වෙන ක්වාටර් ෆයිනල් උණුසුම් විවාදයක් නරඹන්නට ඔබට ඉඩකඩ ලැබෙනවා. අපි බලමු කවුද අද යෝජක පාසල් දෙක ඒ වගේම ප්‍රතියෝජක පාසල් දෙක කියලා. මෙන්න අද ඉදිරි පෙළ යෝජක පාසල කොළඹ ආනන්ද විද්‍යාලය. අද අර්ධ අවසන් පූර්ව වටේ සඳහා කොළඹ ආනන්ද විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායම සුදුසුකම් ලැබලා තියෙනවා. ඉතින් මේ වටේදීත් ඉතාමත්ම හොඳ උණුසුම් තර්කානුකූල විවාදයක් සිද්ධ කළා. ඊළඟ වටේ අවසන් පූර්ව වටේ සුදුසුකම් ලබන්න අද කොළඹ ආනන්ද විද්‍යාලයේ බලාපොරොත්තු වනිදු සහ ඉසික. මේ තමයි මාතෘකාව. සමාජ මාධ්‍ය හරහා මුදල් ලැබීමට හැකියාව ලබා දී තිබීමෙන් වඩාත් අයහපත් ප්‍රතිඵල ඇතිවේ. Battlefield round. දෙවන වටය සටන් බිමේ වටේනේ. දැන් මේ සටන් බිමට ඇවිල්ලා තමන්ගේ මතය තහවුරු කරන්න අවස්ථාව සැලසෙනවා. කණ්ඩායම් වලට විනාඩි 2කමාර බැගින් කාලය ලැබෙනවා. ඒ වගේම ප්‍රතිවාදීන්ට පුළුවන් ප්‍රශ්න අහන්න. ඒ සඳහා උන්ට විනාඩියක කාලයක් ලැබෙනවා. මුලින්ම අවස්ථාව ලැබෙන්නේ ඉදිරි පෙළ යෝජකයින්ට කොළඹ ආනන්ද විද්‍යාලය. මිනිස්සු මිලියන 200ක් තමන් වෘත්තීමය කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට හඳුන්වා දෙද්දී එතනින් 97.5ක් ලෝකේ දුප්පත් රේඛාව පවර්ටි ලයින් එකට වඩා අඩු ආදායම් ලබන පුද්ගලයන්. එතනින් 65ක් තමන් ඕවර්වර්ක් අන්ඩර්පේඩ් කියන ගණයට තමයි යටත් කරන්නේ. කිසිම සුදුසුකමක් නැතුව ගෙදරට වෙලා තමන් කන්ටෙන්ට් එකක් හදලා මුදල් උපයන්න පුළුවන් කියන කන්සෙප්ට් එක සමාජ මාධ්‍ය ප්‍රොමෝට් කරන නිසාම අද සෑහෙන බහුතරයක් මිනිස්සු අසරණ භාවයට පත් වෙලා ඉවරයි. ඊළඟ කාරණාව නිර්මාණශීලීත්වයේ හුරාගෙන කෑම. අපි දන්නවා YouTube එක ඇතුලේ watch hours පැය 4000ක් තිබ්බේ නැත්තම් වගේම subscribers 1000ක් හිටියේ නැත්තම් ඒ නිර්මාණයෙන් උපයන ලද කිසිදු ආදායමක් ඒ කන්ටෙන්ට් ක්‍රියේටර් ලැබෙන්නේ නැහැ. එතනින් එහාට ගිහිල්ලා Facebook එකේ community engagement 1,80,000ක් තිබ්බේ නැත්තම් ඒ නිර්මාණයට අදාළව කිසිදු මුදලක් content creator හම්බෙන්නේ නැහැ. මේ ආකාරයෙන් වක්‍රාකාරව නිර්මාණශීලීත්වය හුරා කැමකට ලක් වෙනවා. තුන්වෙනි කාරණාව මුදල් විශුද්ධිකරණය. අපි දකින වාදනීය විතුනේ සාමාන්‍ය සමාජයේ හිතන විදිහට අපිට මුදල් උපයන්න බෑ. ඒ කියන්නේ මිනිහක් මරලා මුදල් උපයනවා වගේ. හැබැයි සමාජ මාධ්‍ය ඇතුලේ අව්‍යාවිද භාවිතා කරන ආකාරය, ආත්ම ආරක්ෂාව මුවාවෙන් මිනිස්සු ඝාතනය කරන ආකාරය වගේ මුදල් විශුද්ධිකරණයට යටත් වෙච්ච චෝදනා එකතු වෙච්ච content සෑහෙන ප්‍රමාණයක් සමාජ මාධ්‍යෙ නිකුත් වෙන ඔබට අවස්ථාවක් තියෙනවා. දැන් ඔබතුමා මාර ලොකුවට කතා කරන්නේ සමාජ මාධ්‍ය හරහා නිර්මාණශීලීත්වයේ සුරාකෑම සහ දත්ත සුරාකෑම ගැන. ඕක සමාජ මාධ්‍ය භාවිතයේ වැරද්දක් නේද? සමාජ මාධ්‍ය යොදා ගැනීමේ වැරද්දක් නේද? කෝවතන මුදල් ලිපීම සහ කෝවතන වෙච්ච අයහපත් ප්‍රතිඵල. ඒක සමාජ මාධ්‍ය හරහා මුදල් ලිපීමේ අයහපත් ප්‍රතිඵලයක් නෙමෙයි නේද? ඉතාමත්ම සරලව නිර්මාණයක් ආවට පස්සේ ඒ නිර්මාණයට අදාළව මුදල් ගෙවන්නේ නැත්නම් ඒක මුදල් සම්බන්ධ ප්‍රශ්නයක් තමයි. ඒක අවබෝධ කරගත්තේ නැති ප්‍රශ්නයක්. ඔබට අවස්ථාව තියෙනවා. ඔබතුමා කතා කරනවා මුදල් ලිපීම සම්බන්ධයෙන්. දැන් ඔබතුමා කියනවා 1000කට වඩා සබ්ස්ක්‍රයිබර්ස් හිටියේ නැති වුණොත් එතන මුදල් ලබා දෙන්නේ නැහැ කියලා. ඒකල ඔබතුමා කියනවා අප මුදල් ලබා දෙන්න ඕනේ නැහැ කියලා. ඔබතුමා හරියට මොකද්ද කියන්නේ? මුදල් ලබා දෙන්න ඕන දෙපාද? ඉතාමත්ම සරලව පළවෙනියටම කතා කරේ ආදරණීය විතුනේ මේ වෙද්දි මුදල් ලබා දෙන ක්‍රමයේ තියෙන වැරද්ද. දෙවෙනියට මුදල් විශුද්ධිකරණයත් එක්කලා ගෙනල්ල පෙන්නනවා. මුදල් ලබා දීම ඇතුළේ තියෙන ප්‍රශ්නය. ඊළඟට මගේ කරුණු කාරණා දිහාට ගෙනිච්චට පස්සේ අපි දකිනවා 2017 අවුරුද්දේදී මිලියන 8.3ක් violent videos YouTube එකට මුදා හැරෙනවා. එතනිනුත් එහාට ගියාට පස්සේ ආදරණීය විතුනේ YouTube Kids කියන ළමයින් සඳහා තියෙන platform එක ඇතුලේ විතරක් ස්වීදිවි නසා ගැනීමේ සිද්ධිය ඇතුළත් මිකී මවුස් ඩොනල්ඩ් ඩක් වගේ කාටුන් චරිත යොදාගෙන ඝාතන සිද්ධිය ඇතුළත් YouTube content trending list එකට ඇවිල්ලා තිනවා. 2018 අවුරුද්දේදී TikTok එකෙන් violent videos නිසා මැරිච්ච ළමයි ප්‍රමාණය 33කට අධික වෙලා තියෙනවා. දැන් මේවත් එක්කලා මේ තනිකර මුදල් විශුද්ධිකරණය. මගේ හතරවෙනි කාරණාව තමයි ආදරණීය විතුනේ අපි දකිනවා මේ වෙද්දි වයස්ගත ජනගහනය සම්බන්ධයෙන් ලොකු විශාල ප්‍රශ්නයක් තියෙනවා. ශ්‍රම බලකායේ ලොකු රික්තයක් නිර්මාණය වෙමින් පවතිනවා. එහෙම අවස්ථාවක අද වෙද්දි සෑම තරුණයෝ 4 දෙනෙක්ගෙන් එක්කෙනෙක් සුදුසුකම් හින්දා නෙමෙයි අර YouTube content එකක් දාලා සල්ලි හොයන්න පුළුවන් කියන මිත්‍යා මත ඉඳගෙන YouTube content කරන්න පෙළඹිලා තිනවා. ඒකත් එක්කලා අපි දකිනවා මේ වෙද්දි ශ්‍රම බලකායේ ඇතුලේ විශාල රික්තකයක් තියෙනවා. ඒකත් එක්කලා ආනන්ද කරුණු කාරණා ගණනාවක් එක්කලා වෙනවා. මුදල් විශුද්ධිකරණය එතනින් එහාට ගිහිල්ලා ශ්‍රම බලකායේ ප්‍රශ්න වගේ මුදල් ඉපෙීමේ තියෙන ප්‍රශ්නත් මේ වෙද්දි මුදල් උපයන ක්‍රමවේදයේ ඇතුලේ තියෙන ප්‍රශ්න තරහා ආනන්ද ගෙනල්ලා පෙන්නනවා. මේක අයහපත්. ඔබ සමට අන්දවා. අද විවාදයේ අවසන් අවස්ථාව ලැබෙන්නේ ඉදිරි පෙළ යෝජකයින්ට කොළඹ ආනන්ද විද්‍යාලය. මේ විවාදේ ප්‍රතියෝජක කණ්ඩායමේ පළවෙනි ප්‍රශ්නය තමයි අවක දැන් මුදල් උපයන තැනේ වැරද්දක් මොකද්ද?
ආනන්ද කිව්ව කතාව හරියට අහගෙන හිටියනම් දැන් හතරක් ගෙනවා මුදල් උපයන තැනේම තියෙන ප්‍රශ්නය. මුදල් විශුද්ධිකරණය. එක තැනක් උත්තර දෙන්නේ නැහැ ආදරණීය විතුනේ. දෙවෙනි තැන කොපිරයිට්ස් ප්‍රශ්නේ. එතනදී තමයි උත්තරයක් යන්ත දෙන්නේ කමියුනිටි ගයිඩ්ලයින්ස් කියලා. හැබැයි ඒකට අපි ප්‍රතිඋත්තරයක් ලබා දෙනවා. Facebook ආයතනයේ මේ වන විටත් බිලියන 3කට අදාළ වෙච්ච කොපිරයිට්ස් වීඩියෝ වලට කිසිදු ක්‍රියාමාර්ගයක් ගන්න බැරි වෙනවා. මේගොල්ලෝ කියනවා මිලියන 30යි කියලා. මිලියන 30යි කියන්නේ 5%කටත් අඩුවෙන් තමයි. ඒ කියන්නේ තීරණ අරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. එතනින් එහාට ගිහලා බදු ගවීමේ ප්‍රශ්න අපි ගෙනද්දී මේගොල්ලෝ කියනවා ඒක රජයේ ප්‍රශ්නයක්. ඇත්තම රජයේ ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ. ඇත්තම හේතුව ඒ ආදායම් මූලාශ්‍ර හඳුනා ගන්න බෑ. ඒකයි සමාජ මාධ්‍යයේ තියෙන ප්‍රශ්නේ. ඊළඟට ශ්‍රම බලකාය ප්‍රශ්න ගැන කතා කරා එක තැනක උත්තර දෙන්නේ නැහැ. එතනින් එහාට ගිහලා මුදල් උපයන ආකෘතියේ තියෙන ප්‍රශ්නත් අපි ගෙනාවා. නිර්මාණශීලීත්වයේ හූරංකන ආකාරය අපි මේ විවාදෙට ගෙනල්ලා පෙන්නුවා. එතනින් එහාට ගිහලා වෘත්තීමය ගෙවීමක් නැහැ. මේගොල්ලෝ කියන ප්‍රතිලාභ. හැබැයි 97.5කට පවර්ටි ලයින් එකට එහාට ගියපු ආදායමක් ලබන්න බෑ. ඔය මේගොල්ලෝ බිලියන ගණන් කියපු ඒවා තියෙන්නේ 2.5ක කන්ටෙන්ට් ක්‍රියේටර් ප්‍රමාණයකට විතරයි. එතකොට ආනන්ද කියනවා දැන් අපි තීරක මඩුල්ලට අවස්ථාව ලබා දෙමු විවාදයේ තීරණය ලබා දෙන්න. මෙන්න තියෙනවා විවාදයේ තීරණය. තීරක මඩුල්ල අපට ලබා දීලා තිබෙනවා. ඉතින් අපි අද තරගයේ පිළිබඳ විවාදයේ පිළිබඳව තීරක මඩුල්ලේ අපි අදහස දැනගනිමු. විවාදයේ ජයග්‍රාහී පාසල බවට පත්වන්නේ කොළඹ ආනන්ද විද්‍යාලය. කොළඹ ආනන්ද විද්‍යාලයට හිමි මේ සෙන්කෝලය පිරිනමන්නට එක් වෙන්න රුණ විශ්වවිද්‍යාලයේ සහකාර කතිකාචාර්ය රුචිර පෙරේරා මහත්මත් ඒ වගේම AT ශ්‍රී ලංකා ආයතනයේ පාලක මණ්ඩල සමාජික සහ ගරු ලේකම් ඉන්ද්‍රක ලියනගේ මහත්මත්